අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම මේ විටමින් එක සුනඛයන්ට දෙන්න ඕනේ. සුනඛයන්ට දෙන්න ඕන මේ විටමින් එක ඔයාලට අරගන්න පුළුවන් රුපියල් 900ක් 1000ත් අතර සුළු මුදලක් දීලා අරගන්න පුළුවන්. මේ විටමින් එකේ නම යාළුවනේ කැන්ඩි බූස්ට්. කැන්ඩි බූස්ට් කියලා තමයි තියෙන්නේ. ඔයාලා මේ විටමින් එක අරගෙන සුනඛයන්ට දෙන්න. අපි බලමු යාළුවනේ මේ විටමින් එක දුන්නම සුනඛයන්ට ඇති ප්‍රයෝජන මොනවද කියලා. එහෙනම් යාළුවනේ අපි යමු වීඩියෝ එක බලන්න. මෙම විටමින් එක ලබා දීමෙන් සතුන්ට ඇති ප්‍රයෝජන මොනවද කියලා අපි බලමු. මෙහෙම කැන්ඩි බූස්ට් කියන විටමින් එක ලබා දුන්නයින් පස්සේ සතුන්ට ඇති ප්‍රයෝජන පළමුවෙන්ම ඔයාලගේ සුනඛ පැටියෙක් නම් ඉන්නේ සුනඛ පැටියට දුන්නයින් පස්සේ පැටවුන්ගේ වේගවත් වර්ධනයක් සඳහා මෙම කැන්ඩි බූස්ට් කියන විටමින් එක ගොඩාක්ම ඉවහල් වෙනවා. ඒ වගේම දෙවෙනි කාරණය තමයි ශක්තිමත් අස්ථි ඔවුන්ට පිහිටනවා. ඒ වගේම නිරෝගිමත් දත් ඔයාලට මෙන්න මේ විටමින් එක දීමෙන් මෙන්න මේ දේවල් සුනඛයට ලැබෙනවා අනිවාර්යයෙන්ම. ඒක හින්දා මේ විටමින් එක අමතක නොකර ලබා දෙන්න. සතාගේ දුර්වලකම් මගහැරෙනවා, කම්මැලිකම අඩු වෙනවා, එහෙ මෙහෙ දුව ඇවිදින්න පුළුවන් ශක්තිමත් අස්ථි පිහිටීමෙන් සෑහෙන්න ශක්තියක් සත්තුන්ට ලැබෙනවා මෙන්න මේ විටමින් එක ලබා දීමෙන්. ඒ වගේම පස් ඔයාලගේ ඉන්න සුනඛයා ජර්මන් ෂෙපර්ඩ් වර්ගයේ ලෝන් කෝට් සුනඛයෙක් නම් සිටින්නේ මෙන්න මේ සුනඛයන්ට මෙන්න මේ කැන්ඩි බූස්ට් කියන විටමින් එක ලබා දුන්නයින් පස්සේ සුනඛයන්ගේ ලෝම දිලිසෙන දීප්තිමත් බවින් වැඩි සෞඛ්‍ය සම්පන්න ඉතාමත් ලස්සන සුනඛයෙක් ඔයාලට දැක බලා ගන්න පුළුවන්. ඒ වගේම සුනඛයන්ට ආහාර රුචිය වැඩි කරන්නත් මෙන්න මේ කැන්ඩි බූස්ට් කියන විටමින් එක ගොඩාක් ඉවහල් වෙනවා. අවසාන කාරණය තමයි ගැහැණු සුනඛයන් සහ අභිජනන සුනඛයන් තුළ සරු බව වැඩි දියුණු කිරීමට අනිවාර්යයෙන්ම මේ විටමින් එක ඉවහල් වෙනවා. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම අමතක නොකර මෙන්න මේ විටමින් එක සතුන්ට ලබා දෙන්න. රුපියල් 900ත් 1000ත් අතර සුළු මුදලක් තමයි වෙන්නේ. ඒ අනිවාර්යයෙන්ම විටමින් එක ලබා දෙන්න. එහෙනම් යාළුවනේ වීඩියෝ එක මෙතනින් අවසానයි. ඔයාලට අවසාන වශයෙන් අපි මතක් කරනවා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ළඟම තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා අපේ චැනල් එකත් සමග දිගටම රැඳී සිටින්න.